Bollinger Band Divergence. අපි normal divergence දන්නවනේ. normal divergence වල කරන්න තියෙන්නේ සාමාන්‍ය divergence වෙන්නේ විසංවාදී ස්වරූපයන්නේ. ඒතර මේ ඒ කියන්නේ price උඩට යද්දී ඒ මට්ටමටම price ආය ළඟා වෙද්දී RSI ගේ මට්ටමට අවිල්ලා නැහැ. හරිද? එතකොට ඕක RSI divergence එකනේ. දැන් අපි ওই stochastic ගන්න. stochastic වල divergence එක හොයන්නේ එහෙමනේ. ඒ කියන්නේ ඒ එන level එකටම දැන් අපි price මෙහෙම up වෙලා price down වෙද්දී RSI එක තියෙනවනේ ක්‍රමයක්. ඒ කියන්නේ RSI එකත් up වෙලානේ තියෙන්නේ. ඊට පස්සේ ආය ඔහම වෙද්දී ඒ කියන්නේ price ආය up වෙද්දී price up වෙලා මෙන්න මේ level එකට එනවනේ. මේ level එකට එද්දී RSI තියෙන්නේ යනකොට ඊට වඩා පල්ලෙහාක. හරිද? ඒ කියන්නේ දැන් මේ එකම level එක මෙයා මෙතන ඉද්දී මෙයා ඉන්නේ මෙතන. ඒ කියන්නේ මේ top එකට වඩා මේ top එක පල්ලෙහෙන්නේ තියෙන්නේ. මේකට වඩා මේක ඉහළින්. ඒක වෙන්න බෑනේ. හරිද? ඒක තමයි විසංවාදයක් කියන්නේ. හරිද? වෙන්න බැරි දෙයක්. එතකොට ඕකම තමයි. ඒ කියන්නේ මේක අපිට දැම්ම හැකි ඉතින් RSI වලට. ඒ කියන්නේ RSI divergent කියන නම ඇහුණද ඒක තමයි සිද්ධිය. හරිද? එක එක divergent වෙනස්. අපි RSI එකෙන් බැලුවොත් RSI බලන්න ඔහොම. ඔස්මා වලින් බැලුවොත් එහෙම බලන්න ඔස්මා වලින්. ඒත් ඔහොම. එතකොට මේ ස්ටොකැස්ටික් වලුත් ඔහොම. හැබැයි ඒතරදී කියන්න පුළුවන්. හරි ඒක නම් මේ අවුලක් නෑ. ඒක මේ මොකද්ද ඉන්ඩිකේටර් එකක් මෙතනදී Bollinger Band කෙනෙක් ඉන්ඩිකේටර් එකක් තමයි ට්‍රෙන්ඩ් ඉන්ඩිකේටර් ගන්නෙ. හරිද? එතකොට ඒකෙදී වෙනස් වෙන්නේ මෙන්න මෙහෙමයි. Bollinger Band එකේ වෙන්නේ දැන් ඔයා මෙතන බලන්නකො ප්‍රයිස් එක මේ ප්‍රයිස් එක මෙතන අපි ගමුකෝ මේ টොප් එකම මේ හරිය ප්‍රයිස් එක ගමුකෝ. එතකොට මේකට සමානයිනේ. ඔන්න මේ හරිය ප්‍රයිස් එකේදී Bollinger Band එකේ තියෙන්නේ මෙතන. මේ හරිය. ඒ කියන්නේ අපි මේක n කියලා පොයින්ට් එක ගත්තොත් එහෙම n වලට පල්ලෙහානේ. අපි තුමුකෝ ඒකක දෙකක් හරි අපි එහෙම ඕනේ නැහැ නිකන් තේරුම් ගන්න සෙන්ටිමීටර් දෙකක් පල්ලෙහෙන් කියලා. හරිද? මේක පල්ලෙහෙන් තියෙන්නේ. එතකොට ආයෙත් ඒ සම පොයින්ට් එකට මේ යද්දී Bollinger Band ලා තියෙන්නේ මොකද්ද? ඒ කියන්නේ එතෙන්ද එන්න ඕනේ. Bollinger Band අප් වෙලා. වෙන්න බෑනේ. තේරුණාද? ඕක තමයි සරලම දේ. ඒ කියන්නේ මෙයා මේ පොයින්ට් එකේ ඉද්දී Bollinger Band එක තියෙන ඩවුන් යට. හරිද? එතකොට මෙයා ආයෙ ලෙවල් එකට ඉද්දී Bollinger Band තියෙන අප්. ඕක තමයි BB divergence කියන සරලවම. හරිද? සරලවම BB ද. දැන් එතකොට මෙතන බලන්නකෝ. දැන් මෙතන තියෙන්නේ Bollinger Band එක අප්. හරිද? මේක උඩට යද්දී Bollinger Band එක ඩවුන්. ඒක අවුලක් නැහැ. හරිද? ඒ කියන්නේ මෙතන අප් නම් හරිද? මීට වඩා ඉහළට යද්දී සාමාන්‍යයෙන් තවත් අප් තමයි වෙන්න ඕනේ. හරිද? මේක දැන් මේ වෙලා තිනවා. හැබැයි මේක අර කැන්ඩල් ගැන හිතලා බැලුවොත් එහෙම මොකද මේක අර BB divergence එක මෙහෙම පැරමීටර්ස් වලින් යන්න බෑ. දැන් RSI එක නම් අපිට 14 තියෙනවා, 6 තියෙනවා, 4 තියෙනවා. එහෙමත් අපිට චේන්ජ් කර හැකියි. එතකොට අපිට level range එකක් ගත්ත හැකි 2080 වගේ. ඇත්තටම BB divergence වලින් අපිට level එකක් ගන්න බෑනේ. ඒ හින්දා ඉන්ඩිකේටර් එක වෙන්නේ ඇහැ. හරිද? ඇහැ තමයි ඉන්ඩිකේටර් එක. BB dive වල ඇහැ ඉන්ඩිකේටර් එක. ඒ කියන්නේ සරලවම මතක තියන්න මෙන්න මෙහෙම බබල් එකක්. ඒ කියන්නේ මෙහෙම බබල් එකක් තියෙන තැන තමයි RSI divergence හැදෙන්නේ. මෙන්න මෙහෙම බබල් තියෙන තැන. හරිද? ඒ බබල් එකකදී වෙන්න ඕනේ පළවෙනි টොප් එක තියෙන්න ඕනේ BB වලින් එළියට පැනලා. දෙවෙනි টොප් එකේ සම මට්ටමට එද්දී BB එක උඩට පැනලා මේ ප්‍රයිස් තියෙනුනේ යට. ඒ කියන්නේ මේ අප් ට්‍රෙන්ඩ් එක කියන්නේ. හරිද? ඩවුන් ට්‍රෙන්ඩ් එක ඊට වඩා වෙනස් ක්‍රමේ. ඩවුන් ට්‍රෙන්ඩ් එකත් සරලයිනේ. ඒ කියන්නේ මෙහෙම බබල් එක තියෙනවා නම් BB වල එයා ෆස්ට් තියෙන ඕන ප්‍රයිස් එක එළියට පැනලා හරිද? මෙන්න මෙහෙම ප්‍රයිස් තියෙන්න ඕනේ. ඊළඟ ප්‍රයිස් මෙතෙන් දෙද්දී ඩයිවර්ජන් එකේ මේ BB තියෙන්න ඕනේ එළියේ. සරලයි. මෙන්න මේකම තමයි. ඒ කියන්නේ මෙතන ප්‍රයිස් තියෙද්දී ඇතුලේ තියෙනවා BB ආය එතන මෙද්දී BB උඩ තියෙනවා. අන්න ඕකට තමයි BB divergence කියන්නේ. ඉතින් සරලයි. ওই BB divergence හොඳයි. හැබැයි isolated trade කරන්න නෙමෙයි. BB dive වලින් විතරක්ම මෙහෙම trade කරන්න බෑ කියනවා නෙමෙයි. හරිද? සරලම ගත්තොත් එහෙම ඉතින් මොනවද? support and resistance විතරක් මේ තනියම trade කර හැකිනේ. ඇත්ත කතාව ගත්තොත් එහෙම ඊතරම් සරලයි නේ trading කියන්නේ. හරිද? අපි අර ටිකක් අර snipe වෙන්න කියලා ඉතින් ඔය නමත් මේ අපි ටිකක් මෙහෙම කරලා ඉතින් අපි ඒක උපරිම තත්ත්වයකට කියනවා. මොකද trading කියන නම නිශ්චිතයි. හරිද? අපිට කියන්න බෑ මේ අපිට SR විතරක් ඇති අපිට මේක ට්‍රේඩ් කරන් ගිය හැකි කවුලක් නැහැ. එහෙම කරන්න පුළුවන් බැරි කමක් නැහැ. හරිද? හැබැයි අර අවිනිශ්චිතතාවය හින්දා අපි වැඩිපුර අපේ පැත්තට තල්ලුව වැඩි කරගන්නවා. ඒ තල්ලුව තමයි වැඩි කරගන්නේ. ඒ කියන්නේ මම නම් කියන්නේ BB තනියම ගන්න එපා. ඔයා හිතන්නකෝ මෙතනින් හොඳ සපෝට් එකක් තිබ්බ කියලා මේ හරි. රෙසිස්ටන්ස් එකක්. ඔන්න BB ඩව වැඩ කරනවා එහෙනම්. එතකොට මෙතන RN එකක් තව EM එකක් ඔය මොකක් හරි. හරිද? ඒ කියන්නේ ඒකෙන් කියන්නේ අපිට තියෙන්න ඕන එකම දේ ඔය හැමදේම ඕක් කියලා. දැන් මෙතන ගත්ත ට්‍රේඩ් එක ගත්තොත් එහෙම සරලවම හිතන්නකෝ මෙහෙම. දැන් මේකේ සීන් එකේ තියෙන දැන් මම ගත්තේ මේ ට්‍රෙන්ඩ් ලයින් එක තිබ්බනේ. දැන් බලන්න මේ ට්‍රේඩ් එක දැන් මෙතන ඉඳන් ට්‍රෙන්ඩ් එක අප්නේ.
මේක අප්. ඒ කියන්නේ EMA වල මේ දුර වැඩිනේ. EMS වල දුර වැඩි. ඒ කියන්නේ අපිට තේරෙනවා මේ growth වෙන trend එකක් තිබ්බේ කියලා. මෙතෙන් එද්දි ලස්සනට හරිද? මෙන්න මේ rejection එක දෙනවා. මේ push කරනවා up විදිහට. හොඳ rejection එකක් දෙනවා. හරිද? ඒතරම් divergence perfectly හැදෙනවා. හරිද? ඒ වගේම තමයි trend line එකට හරියටම සම්පාත වෙනවා. එතකොටම EMA 125 ටච් වෙලා රිජෙක්ට් වෙන්නේ. ඒකත් අපි දන්නේ. කියන අපිට පුරුදු දැක්මක් නේ ඕක. හරි පුරුදු වින ඔය EMA වල ටච් වෙලා පුෂ් කරාම අනිත් පැත්තට යන එක. ඒ ඇහි මතකනේ අපිට මතකයන් තියෙනවා. හරිද? එතන අප් වෙනවා. ඉතින් ඒක තමයි ට්‍රේඩ් එක ගන්න හේතුව. දැන් ඕ වගේම සංසිද්ධියනේ මෙතනත් වෙලා තින්නේ. දැන් හිතන්නකෝ මේ හරිය. ඔන්න ඔතන BB divergence තියෙනවා. හරිද? ඔන්න ඔතන BB divergence තියෙනවා. දැන් ඔතන BB divergence තියෙනවා කියන්නේ මෙහෙමයි. මෙතනදී ඇත්තටම ගත්තොත් එහෙම මෙතන අපට ඩයිවර්ජන් හැදෙන්නේ මේ හරියදී. ඒ කියන්නේ ඩයිවර්ජන් ෆස්ට් ස්ටෙප් එක මොකද්ද? මතකනේ ආයි කියන්න ඕනේ නැහනේ. RSI ඕබෝට් ඕසෝල්ඩ් උනහම ගහනවා අපි හොරිසොන්ටල් ලයින් එකක්. හරිද? අමතක නැහැනේ කට්ටියන්නේ. මේ අමතකද දන්නේ කොහොමද කරන්නේ? ඔන්න RSI ඕබෝට් ඕසෝල්ඩ් උනා. හරිද? ඊට පස්සේ මොකද්ද අපි කරන්නේ? මෙතනින් ගන්න හොරිසොන්ටල් ලයින් එකක්. එතෙන්ද මට්ටමේට ප්‍රයිස් ආවා කියන්නෙම හරි. අපි දන්නවා ටක් ගාලා චෙක් කරන්න ඕනේ RSI එක කියලා. ඔන්න ඔතන මෙතන ෆස්ට් ටච් එක මම zoom කරන්නම්කෝ. ඔන්න මෙන්න ආවා මෙන්න සම ලෙවල් එකට ඔන්න ඔතෙන්ද ප්‍රයිස් එද්දීම මම ගෙහුවා ලයින් එකක්. හරිද? ඔන්න එතන බලන්නකො මෙතන තියෙන්නේ හරි. මේකට වඩා උඩ. ඒ කියන්නේ අනිවාර්යයෙන් මෙයා ඩයිවර්ජන් එකක ඉන්නේ. හැබැයි ඇත්තටම කිව්වොත් එහෙම දැන් අපිට අර මේ 125 එකකින් රිජෙක්ෂන් එකක් නැහැ නේ හොඳ. මෙයා රිජෙක්ට් කරලා තියෙනවා නේද මේ කර දැන් මෙතන හිතන්නකො මෙහෙම මේ රිජෙක්ට් එකට සාපේක්ෂව ඔයා ටක් ගා ඩවුන් කරලානේ. මෙයා දැන් 125 EM එකේ රිජෙක්ට් කරා තමයි මෙයා ඩවුන් කරලා. ඒ කියන්නේ මෙතනදී 125 කියන දේ පට්ටම මේ කන්ෆර්මේෂන් එක විතර අපිට ගන්න බෑ. ඒකට හේතුව තමයි 50 වලින් එහෙම ඩවුන් කරලා තියෙන. ඒ කියන්නේ මෙයා නිකන් ඩවුන් ට්‍රෙන්ඩ් එකට යන්න තමයි දැන් මේ 50 වලින් රිජෙක්ට් කරගෙන යන්නේ මේ. තේරුණාද? එතන අපිට ට්‍රේඩ් එකක් ගන්න මම නම් කියන්නේ සාර්ථක නෑ. මොකද මං කියන්නේ 125 වලින් හොඳ රිජෙක්ෂන් එකක් තියෙන්න ඕනේ. හැබැයි කෙනෙක්ට අර මෙතන සපෝට් එකක් දකින්න පුළුවන්. හරිනේ. මෙතන සපෝට් එකක් තියෙනවා මේ. ඔය සපෝට් එකක් තියෙනවා. මේ සපෝට් එක. හරිද? ඔය සපෝට් එකත් එක්ක කෙනෙක්ට දැන් අපිට තියෙන එකම කන්ෆර්මේෂන් එක සපෝට් එක විතරනේ. ඇත්තම කිව්වොත් ඔතන. මොකද 125 ගන්න බෑ 125 එක රිජෙක්ට් වෙනවා කියන්නේ ඉතින් 125 එකෙන් පුෂ් කරන්න ඕනේ. දැන් මෙයා මේ පුෂ් කරලා තියෙන වෙනම තැනකින්නේ. ඒ කියන්නේ මේ සාමාන්‍ය 125 එක කන්ෆර්මේෂන් එකක් එන්න එයා කොතෙන්ද රැඳිලා ඉන්න බෑ. නේ? ඉතින් 125 එකේ මේ එහා පැත්තෙන් පුෂ් කරලා ළඟින් පුෂ් කරාට වැඩක් නැහැ. එයා මතින් පුෂ් එකක් එන්න ඕනේ. හරිද? එතකොට මෙතන හැබැයි මේ ඔය සපෝට් එකේ වෙදලා පුෂ් වෙලා තියෙනවා අප්. හරිද? ඔතනම සරලවම කිව්වොත් එහෙම BB divergence උත් තියෙනවා. හරිද? BB divergence උත් තියෙනවා. ඒ කියන්නේ මෙතන මෙන්න ප්‍රයිස් සාමාන්‍යයෙන් තියෙනවා අප් යටට ඇවිල්ලා තියෙනවා Bollinger band එක අප්. ආයෙ මෙතන ප්‍රයිස් එද්දි Bollinger band එක මේ යටට වැඩි ඉවර ඇවිල්ලා ප්‍රයිස් එකට උඩට. ඒ කියන්නේ Bollinger band divergence එකකුත් මෙතන තියෙනවා. හරිද? හැබැයි මම කියන්නේ අර දකින normal. ඒ කියන්නේ දැන් මම මෙතන ගත්තේ ට්‍රෙන්ඩ් ලයින් එකකින් හින්දාම නෙමෙයිනේ. දැන් ට්‍රෙන්ඩ් ලයින් එක විතරක් ගත්තා නම් අවුල. හරිද? ට්‍රෙන්ඩ් ලයින් එකයි EM එකයි ඩයිවර්ජන් එතන පුෂ් එකයි කැන්ඩල්ස්ටික් ඔය මේ පුෂ් එකයි ඔය ඔක්කොම බල තමයි ගත්තේ. මම කියන්නේ මෙතන ට්‍රේඩ් එක ගන්න එපා කියලා. හරිද? මෙතන ඇග්‍රෙසිව් ගත්තත් අවුලක් නැහැ. හැබැයි මම කියන්නේ මෙතන ගන්න බෑ. මොකද මම දැන් මේ මාකට් එක ලයිව් බලනවා කියන්නකෝ. ලයිව් බැලුවාම මම කොහොමද මේ දැන් මම දකින්නේ මේ කැනල් ටික විතරනේ. දැන් ඒ කියන්නේ මම දකින්නේ මේ කැනල් ටික විතරනේ. ඕ මේක හරියන්නේ නැහැ. ඒ කියන්නේ මේ ටික මම දකින්නේ නැහනේ. මෙන්න මේ රතු පාට කැනල් එක විතරයි මේ සම්මට්ටමට එද්දින් දන්නේ. මම පුෂ් එක දැක්කට පස්සේ වැඩක් නැහැ නේ කරලා. මං කියවනේ ඇග්‍රෙසිව් වෙන්න ඕනේ කියලා අපි. නන් ඇග්‍රෙසිව් කෙනාට කමක් නැහැ. නන් ඇග්‍රෙසිව් කෙනාට විතර කොහොමද ට්‍රේඩ් එකක් එන්නේ කැනල් ස්ටික් පැටර්න් යන්නේ නැහැ. හරිද? ඉතින් BB divergence තිබ්බට මම කියන්නේ ඔතන ගන්න එපා කියලා. ඒකට හේතුව අපි මේ අනාගතේ දකින්නේ නැහනේ. හරිද? මේ ඩිෆයින් කරන්න යන්නේ. ඒතර මට ඔතෙන් දෙද්දින් තියෙන එකම දේ තමයි මේ සපෝට් එකයි EM එකෙන් පුෂ් එකකුත් නෙමෙයි. හරිද? ඩයිවර්ජන් විතරයි. හරිද? හැබැයි ඉතින් මෙහෙමයි. ඕවර් ඇග්‍රෙසිව් කරාට ඔතන ට්‍රේඩ් එක දාලා ඉතින් මේකත් වින් කර හැකි. වින් වෙනවා තමයි ඕක අනිවාර්යෙන්. හරිද? හැබැයි මම කියන්නේ ඉතින් අර චුට්ටක් වැඩිපුර කන්ෆර්මේෂන් තිබ්බට අවුලක් නැහැ. මෙහෙමයි. account එකේ ඩොලර් 5000ක් වගේ තියෙනවා නම් ඕන තරම් ඇග්‍රෙසිව් වෙන්න. ඒක අවුලකුත් නැහැ. අර ඉතින් ට්‍රේඩ් එකක් කියන සාමාන්‍යයෙන් අවුලක් නැහැනේ. ඒක තමන්ගේ අතේ තියෙන්නේ. හරිද? ඒ හින්දා ඉතින් මේ මම නම් කියන්නේ මෙහෙම ට්‍රේඩින් කියන්නේ සිම්පල්ව දකින්න. ඕනතරම් හිතන්න ගියොත් නම් කෙලවෙනවා. හරිද? ඕනතරම් හිතන්න එපා. මෙහෙමයි. දැනුම තියාගන්න. හැමදේම දැනුම ඕනේ. හරිද? ඒ කියන්නේ දැන් මේ ගැන අවබෝධයක් නැතුව ඔහේ පිස්සෙක් ඔය කරලා වැඩක් නැහැ.
ඔය දැන් ගත්ත අවබෝධය ඇති. දැන් අපේ මේ සීසන් 1 එකේ ටීම් 1 2 3 එකේ සෙට් එකනේ. හරිද? ඇත්තටම දැන් කට්ටිය මොකද අපේ දැන් කට්ටිය ප්‍රොෆිට් කරලා පෙන්නන දේ නැත්ත. මොකද ඒක මේ මම කියලාම නෙමෙයිනේ. දැන් ඔක මුලින්ම ආපු සෙට් එකට තිබ්බ ප්‍රශ්න මේ කට්ටියට මං කිව්වේ මමනේ කිව්වේ මේක මට ITM රේට් එකක් තියෙනවා කියලානේ. දැන් ඇත්තටම ගත්තොත් එහෙම අපි ගොඩකට ITM රේට් එකක් තියෙනවා. හරිද? ඒ කියන්නේ මේක ඇත්තටම ගත්තොත් එහෙම අපි ඕනියා සිස්ටම් එකනේ ගහලා තියෙන්නේ. ඒ හින්දා ඔක වැටික් කරගෙන යන සිම්පල් වෙන්න. අනික එන්ට්‍රි එකට බය වෙන්න එපා. ඕක තමයි අපේ උඩාක් කරන දේ. ඕවර් තින්කින් එනවා එන්ට්‍රි හරියදී. දැන් මෙහෙම හිතන්නකො සරලම දේ. අපි මැරණකම් හිතුවත් ඕක ලොස් වුණොත් වැඩක් නැහැනේ. අපි මැර යනකම් හිතලා ඕක අපි මේ සමහරට මේ පට්ට කල්පනා කරන යකෝ දැන් මේ උඩයිද මේක මෙහෙම වේද පිවට් එකෙන් මෙහෙම වේද අරකින් මේක වේද කියලා කල්පනා කරලාත් අපි ලොස් වෙලා නැද්ද? ලොස් වෙලා තියෙනවනේ. හරිද? ඔය සාමාන්‍යයෙන් කල්පනා කරලා ලොස් වෙලා තියෙනවනේ. ඉතින් මම කියන්නේ ලොස් එක එච්චර හිතන්න එපා. වින් එක ගැන ඔළුවේ තියන් ඉන්න. හරිද? හැබැයි අර මං කිව්ව කන්ෆර්මේෂන්ස් අඩුම තරමෙන් 3ක්වත් එහෙම චෙක්ලිස්ට් එකකින් 3ක්වත් දැන් මෙතන ඇත්තටම තිබ්බොත් අපිට කන්ෆර්මේෂන්ස් තියෙන උපරිම 2යිනේ. ඒත් අපිට මේජර් සපෝට් එකක් නැහැනේ. ලොකු සපෝට් එකක් නැහැනේ. හරිද? ඇග්‍රෙසිව්ලි ගන්න මම නම් කියන්නේ සේෆ් නෑ ඕක. හැබැයි මේ ට්‍රේඩ් එක සේෆ්. හරිද? ඒ හින්දා මම කියන්නේ මෙච්චරයි. ඇග්‍රෙසිව් වෙන්න අනිවාර්යෙන් කන්ෆර්මේෂන්ස් 3ක් හෝ ඊට වඩා උඩ යන්න. තව වැඩි වෙන තරමට Tamanට හොඳයි. ඒක ඉතින් වැඩි වුණාම ඉතින් ආයෙ හිතන්න එපා දාන්න ට්‍රේඩ් එක. මොකද කන්ෆර්මේෂන් සමහර අය කන්ෆර්මේෂන් 4ක් ආවත් හිතනවා. එහෙම වැඩක් නැහැ. එහෙනම් අපි මේ කරපු සිස්ටම් එක වැඩක් නැහැනේ. මොකද අපි සිස්ටම් එකක් ගහන්නේ අපි ස්මාර්ට් වෙන්නනේ. හරිද? ස්මාර්ට් වෙන්න තමයි සිස්ටම් එකක් ගහන්නේ. මේක මේ එච්චරම ස්මාර්ට් සිස්ටම් එකක් නෙමෙයි. මොකද මේකෙන් තාක්ෂණ ලොකු වැඩක් වෙන්නේ නැහැනේ. අපි ගොඩක් ඇත්තටම අයි ලෙවල් එක. මොකද ට්‍රේඩින් වල ටෙක්නොලොජියෙන් වඩා අයි එකෙන් ගන්න මේ එක්ස්පීරියන්ස් එක වටිනවා. හරිද? ඒ හින්දා හොඳම දේ තමයි කන්ෆර්මේෂන් 3ක් හෝ ඊට වඩා හොඳ ඒවා තියෙනවා නම් ට්‍රේඩ් එක දාන්න. එච්චරයි වෙන්න ඕනේ. මොකද මනි මැනේජ්මන්ට් එකෙන් තමයි ඔයාලව තීරණය කරන්නේ උඩ යවනවද පල්ලෙ යවනවද කියලා. ඒක මතක තියාගන්න. මේ දාන ට්‍රේඩ් එකෙන් නම් නෙමෙයි. හරිද? ITM රේට් එකෙන් නෙමෙයි. සමහර අය ඉන්නවා ට්‍රේඩ් 3ක් දාලා දෙකක් OTM වල එකක් ITM වුණත් ප්‍රොෆිට් මට්ටමේ ඉන්න අය. සමහර අය ඉන්නවා දෙකක් ITM වල එකක් OTM වුණාමත් ලොස් මට්ටමේ ඉන්නවා. ඒක හැටි ට්‍රේඩර්ස්ලාගේ. ඒ කියන්නේ මෙහෙම සරලව හිතන්නකෝ. සමහර අය ඉන්නවා ට්‍රේඩ් 5ක් දාලා ට්‍රේඩ් 4ක් ITM කරත් ලොස්. හරිද? හිතන්නකෝ. සමහර අය ඉන්නවා ට්‍රේඩ් 5න් දෙකක් වින් කරලා 3ක් OTM ඒ වුණාට ප්‍රොෆිට්. ඒක ගත්තොත් මනි මැනේජ්මන්ට් එක. හරිද? මේ හැමදේම කම්බයින් වෙන්න ඕනේ. ඒ කියන්නේ ට්‍රේඩ් එක වගේම මනි මැනේජ්මන්ට් එක හරියට තියාගන්න, රිස්ක් මැනේජ්මන්ට් එක හරියට තියාගන්න, කැල්කියුලේට් කරගන්න ඒක ඔළුවෙන්. තමන්ගේ ඩේලි ටාගට් එක ගැන හිතන්න, කන්ෆර්මේෂන්ස් ගන්න, ට්‍රේඩ් එක දාන්න. අනික මේ දවසේ පැය ගාණක් මේ පැය ගණන් බලලා එහෙම මේ ඉන්න ඕනේ නැහැ. හරියට කන්ෆර්මේෂන්ස් බලලා නිවුස් නැති වෙලාවත් තෝරගන්න. හරිද? දැන් හෙට මම ට්‍රේඩ් කරනවා කියලා මගේ ටාගට් එකක් තියෙනවා නම් අපි ඕන කෙනෙක් ප්‍රිපෙයාර් වෙනවනේ. අපි මේක මේ දැන් හෙට මම යනවා නම් කොළඹ. හරිද? මම මේ හෙට මේ සාමාන්‍යයෙන් ඔය නිකන් කොහේ හරි යන්න අපි හිතමු ට්‍රිප් එකකට යනවා කියලා. මම මේ අපේ ටවුන් එකට යන්න එහෙම මාන්සයක් වෙන්නේ නැහනේ. තියෙන ෂෝට දාගත්ත ගියා. හරිද? හැබැයි අපි වෙන තැනකට පිටකට යනවා නම් මොනවා හරි අපි සූදානම් වෙනවනේ. ඒ වගේ තමයි ට්‍රේඩිනුත් එහෙම කරගන්න. ඔයාලා දැන් ගොඩක් අය උදේ නැගිටලා තමයි ඉකොනොමික් කැලෙන්ඩර් එක බලන්නේ. නැත්තම් නිකන් මාකට් එක අවුල් යද්දින් තමයි ඉකොනොමික් කැලෙන්ඩර් එක බලන්නේ. එහෙම නෙමෙයි. හෙට ට්‍රේඩ් කරනවා නම් අද රැ නැගිටලා අද පොඩ්ඩක් බලලා ඉකොනොමික් කැලෙන්ඩර් එකේ බය වෙන්න දෙයක් නැහැ. හෙට තියෙනවා මේ සතියේ මෙනවා මේ නිවුස් ටික හෙට බලලා මෙන්න මේ ටයිම් එක නම් හොඳ නැහැ. ඒ කියන්නේ හෙට දවල් 2 ඉඳන් 5 වෙනකම් පට්ට නිවුස් ගොඩක් තියෙනවා. අවුල. හැබැයි හෙට උදේ 9 ඉඳන් මේ 10 වෙනකන් නම් වැඩේ ඕකේ. එහෙම තෝරගන්න. දැන් ඔතනදී ප්‍රශ්නයක් එනවා ජොබ් කරන අයට. හරිද? ඒක එයාලගේ ජොබ් එක නැති වෙලාවට තීරණය කරගන්න. ඒ කියන්නේ රෑ 6න් පස්සේ නම් 6න් පස්සේ මේ ටයිම් එකේ හොඳයි. හරිද? ඉතින් හැමදේරම කැපකිරීමක් තියෙන්න බෑ. ඉතින් ওই ටික තමයි කියන්න තියෙන්නේ. ඔයාලට thank you again. ඔයාලා අනිවාර්යෙන් මේක share කරන්න. මොකද ගොඩක් අයට මේක වැදගත් වෙයි. මේ ජනරල් knowledge එක තමයි ගොඩක්ම ඕනේ. ඔයාලා අපිව follow කරන්න. Facebook එකේ Twitter එකේ subscribe කරන්න අනිවාර්යෙන් bell button එක ඔබන්න. ඒතර අපි daily videos upload කරනවා. ඒ bell button එක ඔබුවාම ඔයාලට අනිවාර්යෙන් අපි වීඩියෝ එකක් අප්ලෝඩ් කරපු සැනින් ඔයාලට වීඩියෝ එක එනවා.